පැය 6ක ව්ලොග් එකක් විනාඩි 2කින් බලමුද? එහෙනම් අපි බලමු. මේ ඉන්නේ දකින්න ටිකක් දුර්ලභ මෝරිගේ පඳුරු මෙඩියක්. අපි මේ යන්නේ කඳු යන්න බෑ කියන අලින් ගැවසුන විශේෂ තැනකට. නමක් ගමක් මං කියන්නේ නෑ. බලන්නකෝ තියෙන සුන්දරත්වය. මේ කඳු මේ ගහකොළ දැක්කම ඔයාට හිතෙයි මෙතන කොච්චර ලස්සනද කියලා. උදේ අපිට දකින්න තිබ්බ සන්රයිස් එක නම් ඒක නම් මං දැකපු ජීවිතේ අමුතුම සන්රයිස් එක. මීදුමෙන් වැහුණ. ඔයගොල්ලන්ට පේනවා ඉර මීදුමෙන් වැහිලා තියෙන මේ වෙලාවේ. පට්ටම ලස්සනයි. ඒ වගේම පේනවා හුලං පට්ටම සීතලයි. ඈතින් අපිට පේනවා කරගස්තැන්න, දුම්බානගල, තුන්නිස්ගල, ඒ වගේ කඳු රාශියක් පේනවා. මාරම ලස්සනයි. දෙවනි දවසේ මේ අපිට හම්බෙච්ච අලි වසුරු. ඉතින් මේ අලි තමයි මේ සේරම විනාශ කරලා තියෙන්නේ. ඉතින් අවසානයේ අපි හැම දෙයකටම සමුදීලා අපි ආවා අපේ සුපුරුදු නවාතැන්පලට. ඒ කොළොන්තොටට.